අපි ඊටාම දරුණු අනතුරු ඇගවීමක් කරනවා මේ පාපී පාලනයට. පාපිෂ්ඨ පාලනයට. මේ පාපී පාලනයට අපි දරුණු අනතුරු ඇගවීමක් කරනවා. සෙල්ලම් කරන්න එපා. තිස්ස විහාරය කරපු ඒ තුච්ච වැඩේට සමාව ඉල්ලනවා ජාතියෙන්. දනදා වහන්සේ ප්‍රදර්ශනය කරන්න කලින් සමාව ඉල්ලනවා ජාතියෙන්. ලැජ්ජාවක් තියෙනවා නම් ලැජ්ජ නහරය ගෑවිලවක් තියෙනවා නම් සමාව ඉල්ලනවා ජාතියෙන්. මුළු මහත් ශාසනයෙන් වැඳලා සමාව ඉල්ලනවා. ඔහෙ ජනාධිපති වෙන්න පුළුවන් මොකා වුණත් ඔහෙටවත් ඔහෙගේ හමුදාපතිටවත් කිසිම අයිතියක් නැහැ. තිස්ස විහාරයවත් මොන විහාරයවත් පින්කමකට සම්බන්ධ වෙලා ඉන්න හමුදාවේ සමාජිකයෝ අතරමැදදී නැවත කැඳවන්න. කිසිම අයිතියක් නැහැ. තමුත් ඒකම සුද්ධත් වෙනවා නම් ඒ වැඩේ කරන්න. තමුත් ඒකම සුද්ධටත් වෙන්නේ අර සුද්ධටත් වෙච්ච ඉන්න මම තමයි. ඔබ දන්නවා පසුගියදා ඉතා ඛේදජනක සිදුවීමක් වුණා යාපනයේ තිස්ස විහාරේ දෙවන පෑතිස් රජතුමාගේ කාලයේ පටන් පැවතිච්ච විහාර පෞරාණික විහාරයක්. ඒ විහාරයේ සතුව තිබිච්ච විශාල ඉඩම් ප්‍රමාණයක් පහු කාලීනව යුද සමයේ විවිධ පාර්ශව විසින් හොරොප්පු හදලා අත්පත් කරගෙන තියෙනවා. දැන් පසුව හදාගත්තු හොරොප්පු අරගෙන මේවා තමන්ගේ ඉඩම් කියලා ඒ ඉඩම් ටික කොල්ල කන්න ඉතුරු වෙලා තියෙන භූමි ප්‍රමාණයත් කොල්ල කන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඒ අතරේ අපිට ආරංචි ආණ්ඩුවේ ඉහළම බලධාරී පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ නිලධාරීන් කැඳවලා කියලා තියෙනවා උතුරේ සහ නැගෙනහිර තියෙන පුරාවිද්‍යාත්මක ස්ථාන බෞද්ධ හෝ හින්දු කියලා හැඳින්වීම නවත්තන්න කියලා. දෙහිහාමුදුරුවනේ දැන් හින්දු එකක් අමුතුවෙන් හින්දු කියන දෙයක් නෑ. ඒක සක්‍රියයි. ඒක දැනටත් ඒක කවුරුත් ඒකට අභියෝග කරන්න යන්නේ නෑ. හැබැයි බෞද්ධ පුරාවිද්‍යාත්මක ස්ථාන වලට තමයි අභියෝග කරන්නේ. මේක හින්දු ස්ථානයක් කියලා. හින්දු පුරාවිද්‍යාත්මක ස්ථානයක් කියලා. ඒකට තමයි ගෙනල්ලා එක එක ප්‍රතිමා තියතිය එක එක ගැටුම් හදන්නේ. බෞද්ධ පුරාවිද්‍යාත්මක ස්ථානවල. කවුරුත් ගිහලා හින්දු පුරාවිද්‍යාත්මක ස්ථානයකට මේ බුදුහාමුදුරන්ගේ ප්‍රතිමාවක් තියලා මේක බෞද්ධ පුරාවිද්‍යාත්මක ස්ථානයක් කියලා කියන්නේ නැහැ. බෞද්ධ පුරාවිද්‍යාත්මක ස්ථානය තමයි හින්දු පුරාවිද්‍යාත්මක ස්ථානයක් බවට පචබේගල් හැලලා අත්පත් කරගන්න හදන්නේ. හැබැයි ආණ්ඩුවේ ප්‍රධානියා පුරාවිද්‍යාවකට කියනවා උතුරේ සහ නැගෙනහිර තියෙන පුරාවිද්‍යාත්මක ස්ථාන බෞද්ධ හෝ හින්දු විදියට නම් කරන්න එපා. ඒතකොට දැන් ඉපැරණි විහාර නටබුන් ප්‍රමාණයක් තියෙනවා නම් කිසියම් පුරාවිද්‍යා කලාපයක ඒක එතකොට බෞද්ධ කියලා කියන්න බෑ. බෞද්ධ විහාරස්ත නටබුමක් කියලා කියන්න බෑ. එතකොට නිකන් නටබුන්. එතකොට ඕන තරම් පුළුවන් ඒක හින්දු නටබුන් කරගන්න පෞකාලිනව. ඒකට තමයි මේ පාර කපන්නේ. මේ රටේ දෙයනේ පුරාවිද්‍යාත්මක ස්ථාන කියන්නේ ඒවා ඓතිහාසික දේවල්. ඒවායි මේ බෞද්ධ නම් බෞද්ධ කියන්න ඕනේ, හින්දු නම් හින්දු කියන්න ඕනේ. තව මොකක් හරි ආගමක පසුබිමේ හැදිච්ච පුරාවිද්‍යාත්මක ස්ථානයක් නම් ඒක කියන්න ඕනේ. රජ්ජුරුවන්ගේ මාලිගාවක් නම් නටබුන් නම් ඒක කියන්න ඕනේ. මේක දැන් මේක පුදුම වැඩක් නේ. ඒක කියන්න බෑ කියන්නේ මොකද්ද? උතුරේ සහ නැගෙනහිර තියෙන බෞද්ධ පුරාවිද්‍යාත්මක ස්ථාන එහෙම හඳුන්වන්න බැරි ඇයි? අන්න ඒ ප්‍රතිපත්තියම දිගුවක් හැටියට තමයි පසුගිය දිනවල තිස්ස මහ විහාරයේ යාපනයේ තිබිච්ච ආගමික පුණ්‍ය කටයුත්තට උදව්පදව් වෙච්ච ආරක්ෂක හමුදා සමාජිකයන්ව වැඩමවා වදාළ මහා සංඝ රත්නයට දානෙ ටික පිළියෙල කරලා බෙදන්නත් කලින් ඒ වගේම එතන හේවිසි හඬ ශබ්ද පූජාව දෙන්න ආපු ඒ ආරක්ෂක හමුදා සමාජිකයන් සියලුම දෙනාම අතරමැදදී යුද හමුදාපතිවරයාගේ නියෝගයක් පරිදි නැවත කැඳවනවා ඔවුන්ගේ හමුදා කඳවුරු වලට. ඉතිහාසෙ කවදාකවත් වෙලා නැහැ. මේ මගේ කතාවක් නෙවෙයි. මේ තියෙන්නේ අමරපුර ශ්‍රී කල්යාණි වංශ නිකායේ ඒ පිළිබඳව නිකුත් කරපු නිවේදනය. ඒ පිළිබඳව ජනාධිපතිතුමාව ආමන්ත්‍රණය කරපු ලිපිය. මේ තමයි ලිපිය. මේකේ කියනවා උන්වහන්සේලා බොහොම වැදගත් කාරණා ගොඩක්. මම ඒක පොඩ්ඩක් ඔබතුමාලගේ අවධානය යොමු කරන්නම්. දේවානම් පියතිස්ස මේක ජනාධිපතිවරයාට මේ කියන්නේ. දේවානම් පියතිස්ස රජ දවසේදී නාගද්වීපයේ නොහොත් යාපන අර්ධද්වීපයේ ගොඩනංවන ලද ඓතිහාසික තිස්ස රජ මහ විහාරයේ අභිනව පරිච්ඡේදයේ 2019 වසරේදී ආරම්භ වන අතර එහෙම කියලා උන්වහන්සේලා කියනවා කංකසන්තුර කයිඩි වසමේ පිහිටා ඇති මෙම අභිනව තිස්ස රජ මහ විහාරයේ බාහිරව කටයුතු කරනු ලබනුයේ ශ්‍රී ලංකා අමරපුර නිකායේ කල්යාණ වංශ පාර්ශ්වයේ පූජ්‍ය ගින්තොට නන්දාරාම ස්වාමින් වහන්සේ උන්වහන්සේගේ අප්‍රතේද ධෛර්යයෙන් කරපු කාර්යභාරය කියනවා. ඊට පස්සේ කියනවා උන්වහන්සේ 2020 වසරේ සිට අප්‍රතිහත ධෛර්යයෙන් කටයුතු කරමින් යුද හමුදාවේ පූර්ව සහයෝගයෙන් සියලු ඉදිකිරීම් කටයුතු සිදු කළ අතර සංඝාවාසය සඳහා බුද්ධ ශාසන අමාත්‍යාංශයේ විසින් ප්‍රතිපාදන වෙන් කර තිබුණි. අනෙකුත් සියලු කර්තව්‍යයන් සිදු කරනු ලැබ ඇත්තේ දායක කාරකාදීන්ගේ මුල්‍ය අනුග්‍රහයෙනි. මෙම ප්‍රදේශයේ ඉඩම් නැවත සිවිල් ජනතාවට නිදහස් කිරීම ආරම්භ කිරීමෙන් පසු මෙම කටයුතු වල නිරතව සිටි හමුදා සමාජිකයන් ක්‍රමයෙන් ඉවත් කර ගනු ලැබූ අතර මේ වන විටෙහි රැඳී සිටින්නේ ස්වල්ප හමුදා පිරිසකි. විහාරාධිපති ස්වාමින් වහන්සේගේ දෛනික දානමාන ආදී කටයුතු සහ ආරක්ෂාව සපයනු ලබන්නේ ඒ සෙබළ පිරිසයි. බුද්ධ මන්දිරයේ විවෘත කිරීම සහ සංඝ සතු කොට පූජා කිරීම සහ බුද්ධ පූජාමය පින්කම සිදු කිරීම සඳහාද මෙම හමුදා සමාජිකයන් නිරතව සිටි අතර යුද හමුදා හේවිසි කණ්ඩායම අද සූදානම් කර තිබුණි. උදේ හීල් දාණය පිළිගැන්වීමට සැරසෙන හමුදා සමාජිකයන්
ඉහළින් පැමිණි නියෝගයක් අනුව ශනිකව ඉවත් කරගනු ලැබූ අතර හේවිසි කණ්ඩායමද ශබ්ද විකාශනයන්ද ඉවත් කරගෙන ඇත. මේ නිසා භික්ෂුන් වහන්සේලා මහත් අපහසුතාවකට පත් වුණු අතර ශබ්ද පූජා රහිතව පින්කම සිදු වූ බව සංවේගයෙන් යුතුව දන්වමු. පසුව දැනගෙන ලැබුණේ මේ හමුදාපතිතුමාගේ නියෝගයක් බවයි. ශ්‍රී ලංකා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ නවවන ප්‍රතිපාදනය අනුව බුද්ධ ශාසනය සුරක්ෂිත කොට පෝෂණය කිරීම රජය සතු ඓතිහාසික වගකීමක් වන අතර ශ්‍රී ලංකා ත්‍රිවිධ හමුදාව මේ සඳහා බැදී සිටින බව අමුතුවෙන් ප්‍රකාශ කළ යුතු නැත. අභිනව තිස්ස රජ මහ විහාරය නැවත ගොඩනැන්වීමට යුද හමුදාව දායකත්වයේ සපයන ලද්දේ මෙම ඓතිහාසික වගකීම අනුවයි. එවැනි තත්වයක් යටතේ ඉතා වැදගත් ශාසනික කාර්යයක් ඉටු කරමින් සිටින අවස්ථාවක හමුදාපතිතුමා මෙවැනි තීරණයක් ගනු ලැබුවේ කුමන අදෘශ්‍යමාන බලවේගයක් අනුවද යන්න අපට විමතිය දනවන්නකි. අන්‍යාගමිකයෙකු වූ එතුමා ඒ කියන්නේ හමුදාපතිතුමා මේට වඩා පරිස්සම් සහගත ලෙසට කටයුතු කිරීමට සමත් විය යුතු බව අපගේ හැඟීමයි. මේ කියන්නේ මම නෙවෙයි. ආචාර්ය පූජ්‍ය පුස්සල්ලාවේ සෝමවිසුද්ධි නායක මහස්තවිර මහා ලේකකාධිකාරී මහා විහාර වංශික ශ්‍රී ලංකා අමරපුර මහානිකායේ ශ්‍රී කල්යාණි වංශ පාර්ශවය. මේ තමයි උන්වහන්සේලාගේ මේ පිළිබඳව තියෙන වේදනාව ජනාධිපතිවරයාට දන්වන ලද අවස්ථාව. එතකොට කල්පනා කරලා බලන්න. මේ අපි අමමුත්ත කාලේවත් අහලා තියෙන දෙයක්ද? ආරක්ෂක හමුදාවන් බුද්ධ ශාසනය ආරක්ෂා කොට ප්‍රවර්ධනය කරනවා කියන්නේ අවශ්‍යතාවය අනුව ආරක්ෂක හමුදාවන්ගේ දායකත්වයේ රජයේ දායකත්වයේ ඒවට දෙනවා කියන එක. ඒක වෙන්නේ නැත්තම් මොකද්ද 9 වෙනි වගන්තියේ තියෙන ජීවය? දැන් දලදා වහන්සේ ප්‍රදර්ශනය කරන්න කියලා එක පැත්තකින් ජනාධිපති ගිහිල්ලා මහානායක ස්වාමීන් වහන්සේලටයි මේ නිලමේතුමාටයි කියනවා. එමගින් පෙන්වනවා මහා බෞද්ධ සදහැවත් ජනාධිපති කෙනෙක් කියලා. පළාත් පාලන ඡන්ද කාලේ කරන්නේ ඉතින් ඒක වෙන කතාවක්. දන්නෝ දනිති. ඉතින් එමගින් පෙන්වන්න හදනවා තමන් ඉතා බෞද්ධ උපාසක මහත්තයෙක් කියලා. හැබැයි අනිත් පැත්තෙන් යාපනයේ තිස්ස විහාරේ පින්කමට දායක වෙච්ච හමුදාවේ ඔක්කොම ටික හමුදාපති කියනවා වහාම යන්න. දානේ බෙදන්නත් එපා යන්න. දානේ පිළියෙල කරන්නත් එපා යන්න. හේවිසි ගහන්නත් එපා යන්න. ඒකින්ද තමයි මේ කියන්නේ අමරපුර ශ්‍රී කල්යාණි වංශනිකායේ ඒ ස්වාමින් වහන්සේ කියන්නේ අන්‍යාගමිකයෙකු එතුමා මේට වඩා පරිස්සම් සහගත ලෙසට කටයුතු කිරීමට සමත් විය යුතු බව අපගේ හැඟීමයි කියලා. බුද්ධ ශාසන අමාත්‍යාංශයේ ප්‍රධාන තනතුරු දෙකක ඉන්නේ බෞද්ධයෝ නෙවෙයි. බුද්ධ ශාසන හා සංස්කෘතික අමාත්‍යාංශය. අපි අහනවා ඉස්ලාම් කටයුතු පිළිබඳ අමාත්‍යාංශයක් තිබ්බනම් ඒකට බෞද්ධයෝ දාලා හරියනවද අංක 1ට අංක 2ට? එහෙම නැත්නම් අංක 3ට? ක්‍රිස්තියානි කටයුතු පිළිබඳ අමාත්‍යාංශයක් තිබ්බනම් ඒකට බෞද්ධයෙක් හරි ඉස්ලාම් ජාතිකයෙක් හරි හින්දු කෙනෙක් හරි දාලා හරියනවද අංක 1 2 3ට? එතකොට මේ බුද්ධ ශාසන හා සංස්කෘතික කටයුතු අමාත්‍යාංශයට ඒ විදියට දාන්නේ අහම්බෙන්ද වැරදිලාද? දැන් එතකොට මේ යුද හමුදාපතිවරයා මේ තීරණය ගන්නේ ඔහුගේ තීරණයක්ද? ඔහුට ඊට ඉහළින් ආපු නියෝගයක්ද? ඊට ඉහළින් ඉන්නේ සේනාධිනායකයා. සේනාධිනායකයා ආරක්ෂක ලේකම්ට කියන්න ඕනේ, ආරක්ෂක ලේකම් හමුදාපතිට කියන්න ඕනේ. මේ අනුපිළිවෙලටද මේක උනේ? මේක අම්මා මුත්ත කාලේවත් අහලා නැහැ. මන් දන්න තරමින් බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීගේ කාලේවත් මෙහෙම දෙයක් අහලා නැහැ. අමතක කරන්න එපා 818 විමුක්ති අරගලයේ ඇති උනේ බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන්ගේ පාලනයේ තිබිච්ච වෙන දෝෂයක් හින්දා නෙවෙයි. තව දෝෂ තිබ්බා. ලොකුම දෝෂය තමයි බෞද්ධ ආගමට දෙනවයි කියපු තැන නොදීම. 815 උඩරට කිවිසුමේ තිබුණා බුද්ධ ආගමට දෙන ප්‍රමුඛ ස්ථානය ගැන. ඒ වගන්තිය බල්ලට දාලා බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන් ක්‍රියාත්මක වෙන්න පටන් ගත්තා. ඒකට තිබිච්ච වේදනාව කැක්කුම තමයි පිට උනේ ඌව වෙල්ලස්සේ විමුක්ති සටනෙන්. වීර මොනරවිල කැප්පෙටිපොළ නිලමෙතුමා ප්‍රභූතන්ත්‍රයේ නිලමෙ කෙනෙක්. ඔහු පවා ඒ සටනට එකතු වුණේ ඒ පිළිබඳව තිබිච්ච වේදනාවෙන්. අනේ කුඹින්නේ තොපටත් රජෙක් ඉන්නේ අපර නැත ඉන්නේ ඒ නිසාවෙන්නේ අපතැවෙන්නේ කියලා ඒ මහා වේදනාව පිටකලේ මහා සංඝරත්නය ඒ හින්දා. ඒ නිසා තේරුම් ගන්න ඕන මේ ඓතිහාසිකව මේ පොළොවට මේ රටට උරුම ඒ අයිතිවාසිකම් ඒකත් එක්ක සෙල්ලම් කරන්න එන්න එපා. ඒකත් එක්ක නටන්න එන්න එපා. දලදා වහන්සේ ප්‍රදර්ශනය කිරීමෙන් මේ සියලු පව් මකා ගන්න පුළුවන් වෙයි කියලා හිතන්න එපා. ඒ නිසා අපි ඊටාම දරුණු අනතුරු වැගවීමක් කරනවා මේ පාපී පාලනයට. පාපිෂ්ඨ පාලනයට. මේ පාපී පාලනයට අපි දරුණු අනතුරු වැගවීමක් කරනවා සෙල්ලම් කරන්න එන්න එපා. සුද්දා ඒක දුන්නේ නැති හින්දා තමයි 818 මිනිස්සු නැගිට්ටේ. තමුත් ඒකම සුද්දත් වෙනවා නම් ඒ වැඩේ කරන්න. තමුත් ඒකම සුද්දටත් වෙන්නේ. අර සුද්දටත් වෙච්ච ඉරණ මම තමයි. ඒ නිසා තමුත් ඒකම සුද්දෝ. තමුන්නාන්සේ දැනගන්න. බුදුදහමට අත තියන්න එන්න එපා. තිස්ස විහාරය කරපු ඒ තුච්ච වැඩේට සමාව ඉල්ලනවා ජාතියෙන්. දනදා වහන්සේ ප්‍රදර්ශනය කරන්න කලින් සමාව ඉල්ලනවා ජාතියෙන්. ලැජ්ජාවක් තියෙනවනම් ලැජ්ජ නහරය ගෑවිලවත් තියෙනවනම් සමාව ඉල්ලනවා ජාතියෙන්. මුළු මහත් ශාසනයෙන් වැඳලා සමාව ඉල්ලනවා. ඔහේ ජනාධිපති වෙන්න පුළුවන් මොකා වුණත් ඔහෙටවත් ඔහගේ හමුදාපතිටවත් කිසිම අයිතියක් නැහැ. තිස්ස විහාරේවත් මොන විහාරේවත් පින්කමකට සම්බන්ධ වෙලා ඉන්න හමුදාවේ සමාජිකයෝ අතරමැදදී නැවත කැඳවන්න. කිසිම අයිතියක් නැහැ. තියෙනවනම් අයිතියක් බය නැතුව එළියට ඇවිල්ලා කියනවා. අපි දෙන්නම් උත්තර. ඒ නිසා මේ පච කියලා පච වපුරලා මහජනයා රවටලා බලය අරගෙන එන්න එපා ශාසනයට අත තියන්න. එන්න එපා 9 වෙනි වගන්තිය පණ නැති සංක්‍රාන්ති ලිංගික වගන්තිය බවට පත් කරන්න. ඒවට අපිට තියන්නේ නැහැ. ඒ නිසා අනතුරු වගවනවා. සෙල්ලම් කරන්න එන්න එපා. සෙල්ලම් කරන්න ආවොත්
මේ රටේ ඓතිහාසික උරුමය ගැන දන්න, ලේ වලින් ජීවිත වලින් පුදලා ආරක්ෂා කරගත්තු ඒ උරුමය ගැන දන්න, ඒ මහා නිර්මල උරුමය ගැන දන්න සකල ජනයා මේ තුච්ච පාලනයට එරෙහිව මහමග වීදිවලට බහින එක නතර කරන්න. අනේ සුද්දටත් බැරි වුණ එකේ ඔහෙටත් කොහෙවත් පුළුවන් වෙන්නේ නැහැ. ඒ නිසා අපි තා ඕනකමින් කියනවා සෙල්ලම් කරන්න එපා. වහාම සමාව ගන්න. තිස්ස ඒ විහාරයේ සිද්ධ වෙච්ච මහා තුච්ච තුට්ටු දෙකේ මේ රටේ ඒ ඓතිහාසික උරුමයට වලකපන ක්‍රියාමාර්ගයට සම්බන්ධයෙන් සමාව ඉල්ලන්න මහා සංඝරුවනින් සහ සමස්ත බෞද්ධ ජනතාවගෙන්. එහෙම නෙවෙයි නම් ඔය ප්‍රවණතාවය තව ඉස්සරහට ගේනවනම් අපි සූදානම් ඒකට තමුන්වහන්සේත් එක්ක අභිමුඛ වෙලා ඒකට ඕන කරන දේශපාලන ප්‍රතිචාරය, ශාසනික ආගමික ප්‍රතිචාරය, බහුවිධ ප්‍රතිචාරය ඉතාම ඕනකමින් ඉදිරිපත් කරනවා.